iPhone කියනවා ගැල්ල YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම channel එකේ දෙවෙනි වීඩියෝ එක තමයි අද මේ ඔයාලට ගේන්නේ. තාමත් channel එක subscribe කරලා නැත්නම් like කරලා නැත්නම් subscribe කරන්න like කරන්න. අදත් ඔයාලට ගේන්නේ වැදගත් වීඩියෝ එකක්. මම අද ගේන්නේ ඉතින් Microsoft Windows කියන. ඔයාලා බොහෝ දෙනෙක් ගෙවල් වල කාර්යාලයේ බොහෝ විට පරිගණක භාවිතයට හුරු වෙලා ඉන්නවා. ඒ බොහොමයක් පරිගණකවල දුවන්නේ Windows මෙහෙයුම් පද්ධතිය. අද ලෝකෙ ගත්තත් කොහොමත් 70%ක්ම භාවිතා වෙන්නේ Windows මෙහෙයුම් පද්ධතිය. Apple මෙහෙයුම් පද්ධතිය, Linux මෙහෙයුම් පද්ධතිය තිබ්බත් භාවිතයේ පහසු නිසා Windows මෙහෙයුම් පද්ධතිය සඳහා තමයි හුරු වෙලා ඉන්නේ. ඔයාලට දිනදා ජීවිතයේදී Windows භාවිතා කරනකොට වැදගත් වෙන ටිප්ස් කීපයක් තමයි මම අද ඔයාලා වෙනුවෙන් ගේන්නේ. එහෙනම් අපි බලමු මේ වැදගත් ටිප්ස් මොනවද කියලා. Windows තියෙන පරිගණකයක ඔයාලා වැඩ කරගෙන යනකොට desktop එකේ තියෙන system icon එකක් ඔයාලා අතින් වරදීමකින් හරි මැකුණොත් අය අපි ඒක ගන්නෙ කොහමද? උදාහරණයක් වශයෙන් recycle bin my computer වගේ icon එක. ඔව් ඒකත් ගන්න පුළුවන් විදිහක් තියෙනවා. මේ සඳහා start menu එකට ගිහිල්ලා start වල තියෙන settings වලට ගිහිල්ලා settings වලින් personalize select කරන්න ඕනේ. නැත්නම් තවත් විදිහකින් යන්න පුළුවන් task bar එක උඩ right click කරලා task bar setting ගිහිල්ලා ඒකෙන් අපි තෝරන්න ඕනේ themes කියන එක. ඊට පස්සේ මේ පල්ලයට ගියාම පේනවා ඇති desktop icon setting කියලා එකක් තියෙනවා. ඒක උඩ click කරාම තව dialog box එකක් open වෙනවා මේ වගේ. මේකේ මේ තියෙන මේ කොටුව ඇතුලේ මේ තියෙන ටික්ස් අයින් වෙලා නම් ඒ ඔක්කොම ටික්ස් දාලා ඕකේ කරන්න ඕනේ. එතකොට ඒ delete වෙච්ච icon ටික නැවත අපේ desktop එකේ දැක ගන්න පුළුවන්. සමහර විට ඔයත් මොන දිල්ල ඇති මෙන්න මේ වගේ තත්යකට. desktop එක කන පිට හරිච්ච අවස්ථාවක්. ඒක බොහෝ දුරට keyboard එකේ icon එකක් වර්දිලා ඇබිලා හරි desktop එක සම්පූර්ණයෙන් අනිත් පැත්තට හැරිච්ච වෙලාවක කොහොමද අපි ආපහු desktop එක හරි විදියට හදාගන්නේ? ඔව් මේ සඳහා ක්‍රමයක් තියෙනවා. control button එකයි alt button එකයි එක සැරේ press කරගෙන up and down keys වලින් ඒක අපිට යථා තත්ත්වයට පත් කරගන්න පුළුවන්. ඔව් මේ බොහෝ දෙනෙක් මුහුණ දෙන පොදු ප්‍රශ්නයක් තමයි මේ ටික කාලයක් වැඩ කරගෙන යනකොට පරිගණකයේ ස්ලෝ වීමක් ඇතිවීම. ඔව් මේ ස්ලෝ ගතිය නවත්වලා Windows මෙහෙයුම් පද්ධතියේ වේගය වැඩි කරන්නත් අපිට මේ Windows වල option කීපයක් දීලා තියෙනවා. ඔව් ඒකක් තමයි power option එක. control panel එකට ගිහිල්ලා ඒකේ තියෙන power option එකට ගියාම අපිට එතන විධාන තුනක් පෙන්නනවා. එම විධාන තුනෙන් මේ high performance කියන විධානිය ටික් කරලා තියන්න. ඔව් මේ සඳහා අපිට භාවිතා කරන්න පුළුවන් තවත් ක්‍රමයක් තමයි Windows startup. ඔව් මේ සඳහා task bar එක right click කරලා task manager ගියාම task manager එකේ තියෙන මේ startup button එක click කරන්න. එතකොට මේ අපිට පෙන්නනවා අපේ Windows boot වෙනවත් එක්කම වැඩ කරන තවත් application වගේක්. ඔව් මෙතන පෙන්වන ඕන වැඩසටහනක් ඔයාලට enable disable කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතාමත් පහසුවෙන්ම. එමගිනුත් පරිගණකයේ වේගය යම් තාක් දුරට වැඩි දියුණු කරගන්න පුළුවන් අපිට. ඔව් අපිට යොදාගත්ත එකේ තවත් option එකක් තමයි Windows search and indexing කියන්නේ. search and indexing කියන්නේ එක්වරක් search කරපු දෙයක් දෙවෙනි වතාවේ search කරනකොට ඒක ඉක්මනින්ම අපිට Windows මෙහෙයුම් පද්ධතිය නැවත ලබා දීම සඳහා hard disk එකේ මෙමරියක් විදිහට එයා අන්තර්ගත කරගන්නවා. ඒක නැවත නැවත ලබා දෙනකොට hard disk එක run වෙනවා වැඩි. ඔව් මේ ක්‍රියාදාමය නැවැත්වීම සඳහා අපිට ක්‍රමවේදයක් තියෙනවා. ඔව් මේ සඳහා අපිට run menu එකට යන්න ඕනේ. අපිට run menu එක open කරගන්න පුළුවන් Windows mark එක ඔබාගෙන R click කරාම run එක open වුණාට පස්සේ ඒකේ අපි type කරන්න ඕනේ services.msc. මේක type කරලා OK කරන්න ඕනේ. ඒකින් ඕපන් වෙන මේ ඩයලොග් බොක්ස් එකේ යටටම ගියාම මේ පේනවා අපිට Windows search කියලා එකක් තියෙනවා. ඒක right click කරලා properties වලින් හරි click කරලා open කරාම අපිට open වෙනවා Windows search properties. ඔය ඒකේ මේ මෙතන startup type එක බලුවාම ඒක disable තත්ත්වයේ තියෙන්න ඕනේ. ඒක disable තත්ත්වේ නැත්නම් disable කරලා apply කරලා OK කරන්න ඕනේ. ඔව් අපිට පරිගණකයේ මේ slow ගතිය නැති කර ගැනීම සඳහා භාවිතා කරන්න පුළුවන් තවත් සාර්ථක ක්‍රමයක් තමයි මේ temporary file මැකීම. ඔව් මේ සඳහා run menu එක ක්‍රියාත්මක කරලා එතන search bar එකේ type කරන්න ඕනේ percentage mark එක temp නැවතත් percentage mark එක. ඊළඟ OK කරන්න ඕනේ. එවිට ඔබට පේනවා මේ folder එකක් open වෙනවා icon ගොඩක් තියෙන. මේ icon ඔක්කොම control alt delete select කරලා ඔක්කොම delete කරන්න ඕනේ. ඒක delete වුණා කියලා කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ තියෙන ඔක්කොම delete කරලා දාන්න ඕනේ. එම ෆයිල් ඔක්කොම delete වුණාට පස්සේ අපි ආයෙත් යනවා run menu එකට. ආයෙත් ගිහිල්ලා percentage mark එක නැතුව temp කියන එක විතරක් type කරලා OK කරනවා. එවිටත් අර වගේම නැවතත් icon ගොඩක් තියෙන
ෆෝල්ඩර් එකක් ඕපන් වෙනවා. ඒකෙත් තියෙන ඔක්කොම select all දීලා ඔක්කොම delete කරලා දාන්න. ඒ ටික delete වුණාට පස්සේ නැවතත් run menu එක වෙත ගිහිල්ලා type කරනවා PREFETCH මේක type කරලා OK කරන්න. නැවතත් අර වගේම ෆයිල් තියෙන ෆෝල්ඩර් එකක් ඕපන් වෙනවා. ඒකත් අර වගේම select all දීලා delete කරන්න. මේව delete වුණා කියලා ඔයාලා බය වෙන්න එපා. මෙතන අපිට අනවශ්‍ය ෆයිල් තමයි තියෙන්නේ. ඒ ටික delete වුණා කියන්නේ තවත් අපේ පරිගණකයේ වේගවත් කරගන්න අපිට හැකියාව ලැබෙනවා. ඒ වගේම තමයි මේ Windows වල තියෙන ඉතා වැදගත් ඔප්ෂන් එකක් තමයි මේ Windows Maintenance කියන්නේ. මේ මගින් අපි පරිගණක භාවිතා කරනකොට Windows වල errors මතුවෙනවා නම් ඒවා automatically අපිට නොදැනුව එයා ඔටෝම recover කරගන්නවා බොහෝ අවස්ථාවල. මේ සඳහා Windows search එකේ maintenance කියලා type කරපුවාම අපිට පේනවා security and maintenance icon එකක් තියෙනවා. මෙහිදී සිදුවෙන්නේ Windows වල තියෙන ප්‍රශ්න අඳුනගෙන එයා ඔටෝම මේන්ටේන් ෂෙඩියුල් එකක් හදාගෙන ඒ ඔටෝම විසඳලා දාන එක. එමගින් හැකියාවක් තියෙනවා අපේ සිස්ටම් එක වේගවත් කරගන්න. ඒ සඳහා මේ start maintenance ක්ලික් කරලා අවශ්‍ය මේන්ටේන්ස් ලබා දීම. එයා ඔටෝම එක මේන්ටේන්ස් ගන්නවා. ඒක මැෂින් එකේ ස්පීඩ් එක අනුව යම් කාල සීමාවක් ගත වෙයි. අපිට භාවිත කරන්න පුළුවන් තවත් ක්‍රම තමයි development and optimize drive කියන ඔප්ෂන් එක. මේ සඳහා search bar එකේ type කරන්න DEFRAGMENT දීලා enter කරන්න. enter කරාම මේ වගේ optimize dialog box එක open වෙනවා. ඒකේ මේ C drive එක click කරලා optimize කරන්න. ඔප්ටිමයිස් දුන්නාම අපිට දැක ගන්න පුළුවන් C drive එක ප්‍රතිසංස්කරණය වෙන්න පටන් ගන්නවා. ඊළඟ ස්ටෙප් එක clean up memory. මේ සඳහා යන්න C drive එකට C drive එක right click කරලා properties යන්න. properties ගියාම පේනවා මෙන්න මෙතන disk clean up තියෙනවා. disk clean up එක click කරන්න. clean up එක ගුණාම මේ වගේ box එකක් එනවා. clean up system files click කරන්න. ඊට පස්සේ එන box එකෙත් OK කරන්න. ඉතින් අහනවා permanent delete කරන්නද කියලා. ඒක බය නැතුව ඒක OK දෙන්න. මෙතනින් delete වෙන්නේ වගේ unnecessary files විතරයි. ඒකින්ද බය නැතුව ඒක OK කරන්න.